දිවයිනේ ප්‍රදේශ කිහිපයකම වායු ගුණාත්මක දර්ශකාගය තවදුරටත් පහළ ගොස් ඇති බව මධ්‍යම පරිසර අධිකාරිය පවසනවා. ඒ අනුව යාපනය, මන්නාරම, කොළඹ සහ ගාල්ල ප්‍රදේශවල වායු ගුණාත්මක භාවය පහළ ගොස් තිබෙනවා. මේ අතර බස්නාහිර පළාතේ ගංවතුර තත්ත්වය පාලනය කිරීම සඳහා මෙවර අයවැයෙන් රුපියල් මිලියන 2482ක් වෙන් කර ඇති බව නාගරික සංවර්ධන සහ නිවාස අමාත්‍යාංශය පවසනවා. එහි ප්‍රධාන ව්‍යාපෘති 6 ක්‍රියාත්මක කරනු ලබන්නේ ශ්‍රී ලංකා ඉඩම් සංවර්ධනයේ කිරීමේ සංස්ථාව මගිනුයි. පසුගිය වසරේදී ක්‍රියාත්මක කළ උපව්‍යාපෘති 54ක වැඩ කටයුතු මෙවන විටත් අවසන් කර ඇති බව අමාත්‍ය ප්‍රසන්න රණතුංග පවසනවා. අද දිනේ සාමාන්‍ය කාලගුණ තත්ත්වයක් බලාපොරොත්තු විය හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. දිවයිනේ ඌව නැගෙනහිර මධ්‍යම පළාත් වල වයම පළාතේ සමහර කොටස් වල අපි වැසි ස්වල්පයක් බලාපොරොත්තු වෙනවා. ඒ හැරෙන්නට දිවයින පුරාම වගේ අපි බලාපොරොත්තු වෙන වැසි රහිත කාලගුණයක්. ඒ වගේම මුහුදේ අපි සාමාන්‍ය ස්වභාවයක් තමයි දිවයින වටම බලාපොරොත්තු වෙන්නේ. පැවති අයහපත් කාලගුණ තත්ත්වයේ හමුවේ පුද්ගලයන් 3120 දෙනෙකු බලපෑමට ලක්ව ඇති බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය පවසනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.